ආයුබෝවන් මගේ යාළුවනේ. ඔන්න අද විශේෂ ගමනක් යන්න මං පිටත් වුණා. මේ විශේෂ ගමන මොකද්ද කියලා කියන්න කලින් මගේ 24+ ශ්‍රී ලංකා YouTube channel එක subscribe කරලා bell icon එක ක්ලික් කරන්න. එතකොට ඔයාට ඉස්සරහටත් ලස්සන මේ වගේ වීඩියෝ බලා ගන්න පුළුවන්. අපි ගමන පටන් අරන් ටිකක් ඉස්සරහට යනකොට ඈතින් ජලාශයක් තියෙනවා දැක්කා. මොකද්ද මේ ජලාශය? මේ බෝවතැන්න ජලාශය. මේ බෝවතැන්න ජලාශයත් පසු කරලා අපි මේ පාර දිගේම ඉදිරියට යන්න තීරණය කරා. මොකද අද අපි මේ යන ගමනේ සුවිශේෂ ස්ථානය පිහිටලා තියෙන්නේ මේ පාර කෙළවර. ඉතින් අපි හෙමින් හෙමින් මේ ගමනේ අවසානයට ළඟා වුණා. මෙන්න අපේ සුවිශේෂී ස්ථානය. මේ තමා බෝවතැන්න ජල විදුලි බලාගාරය. බෝවතැන්න ජල විදුලි බලාගාරය පිහිටලා තියෙන්නේ හරිම නිෂ්කලංක ස්ථානයක. ඉතින් මේ නිෂ්කලංක ස්ථානයේ පිහිටලා තියෙන බෝවතැන්න ජල විදුලි බලාගාරයේ ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ කියලා දැනගන්න ඔයාලත් ආසයි නේද? එහෙනම් මාත් එක්කම රැඳිලා ඉන්න මීළඟ වීඩියෝ එකෙන් මං ගෙනෙන්නම් මේ බෝවතැන්න ජල විදුලි බලාගාරයේ ක්‍රියාකාරීත්වය කොහොමද වෙන්නේ කියලා.